Right. Well, let's start. ආරම්භ කරමු. අදත් සුපුරුදු ලෙස අපගේ ස්පෙලිං පාඩම. පුංචි විනාඩි 10කට ආසන්න කාලයක් අපි අද සූදානම් ඔබ සමග සාකච්ඡා කරන්නට අපගේ අක්ෂර වින්‍යාස පාඩම, ස්පෙලිං පාඩම ඕනම වචනයකට කොහොමද අපි අකුරු ගලපන්නේ? පොඩි විනාඩි 10ක් අපි ස්පෙලිං ගැන කතා කරමු. ඒ අකුරින් අයන්නේ ශබ්දයට අමතරව මොනවද වෙනත් ලැබෙන ශබ්ද? ඒ අකුරින් අයන්නේ ශබ්දය ලැබෙනවා. ඒ අකුරින් ආයන්නේ ශබ්දය ලැබෙනවා. ඒ අකුරින් අයන්නේ ශබ්දය ලැබෙනවා. ඒ අකුරේ ශබ්ද ගණනාවක් තියෙනවා. ඒ අකුර අයන්න ආයන්න ඇයන්න ඈයන්න ඒ වගේම එයන්න ඒ යන්න කියන ශබ්දත් ලබා දෙනවා. දැන් වැව කියලා අපි ලියනකොට අපිට ඇහෙනවා ලේ කියලා ශබ්දයක්. ලේ, ලේක්. ලේ යන්න පොඩ්ඩක් ඇදෙනවා වැඩි. ලේ යන්න පොඩ්ඩක් ඇදෙනවා වැඩි නම් ලේ කියලා ලියනකොට LAKE තමයි ගන්න ඕනේ. ඒ කියන්නේ ඒ කියලා ඇදෙනවා නම් ඒ අකුර එන්න ඕනේ. ඊළඟට අල්කා යන්න KE. ලේක්. දැන් මේකේ වෙනස තියෙන්නේ අන්තිමට එන අල්කා යන්න E අකුරක් එක්ක සම්බන්ධ වෙලා එන එක. LAKE තමයි ලේක් වෙන්නේ. LAKE ලේක්. දැන් ටේක් කියන වචනේ අපි ලියනකොට ගන්නවා. මේක ඔබට පේනවා ටේ කියලා ශබ්දයක් ඇහෙනවා. ඒතර ටේ කියලා ඇදෙනකොට TA අගට එන අල්කා යන්න KE වෙනවා. TA KE ටේක්. ඒ අකුරෙන් A කියන ඇදීම ලැබෙනවා. ඒ වගේම ව්‍යාජයි කියන අදහස දෙන ෆේක් කියන පදේ FAKE. F අකුරයි A අකුරයි ෆේ කියලා ඇදෙනවා. අන්තිමට එන හල් අකුර E අකුරක් සමග සම්බන්ධ වෙනවා. the fake passports ගැන එහෙම අපි කතා කරන්නේ. ව්‍යාජ මුදල් නෝට්ටුවකට අපි කියනවා fake note කියලා. fake note. එතන note කියන්නේ නෝට්ටුව. ඔබට පේනවා A අකුරෙන් A කියන ඇදීම ඇති වෙනවා. A අකුරෙන් අයන්න විතරක් නෙමෙයි. A අකුරෙන් අයන්නත් එනවා. L නම් ලයන්න, B නම් බයන්න, R නම් රයන්න එහෙමත් එක්ක. නමුත් A අකුරෙන් A කියන ඇදීම ඇති වෙනවා. එතකොට LAKE ලේක් වෙනවා. TAKE ටේක් වෙනවා. FAKE ෆේක් වෙනවා. fake note ව්‍යාජ මුදල් නෝට්ටු. ඒක ව්‍යාජයි කියලා අපි කියන්නේ it is fake. It is fake. FAKE fake. හදනවට ක්‍රියාපදේ make. ඒතර ඇදීමක් එනවා නම් MA කියලා එන්න ඕනේ. ඒ කියන්නේ A කියන ඇදීමට ඒ අකුරම එන්න ඕනේ. අගට එන හල් අකුර E අකුරක් සමග සම්බන්ධ වෙනවා. MAKE make. MAKE make. දැන් මේ වගේ ටිකක් අමාරු වචනක් තියෙනවා. දැන් replace කියන වචනය. මොකක් හරි වෙනවට තව දෙයක් යොදනවට අපි කියනවා. එකක් වෙනවට අනිත් එක යොදනවට අපි කියන්නේ replace කරනවා කියලා. දැන් replace වල play කියන වචනේ ගත්තොත් PLA ඊළඟට අල්සා යන්න CE. මතක තියාගන්න බොහෝ වචනවල අගට එන අල්සා යන්න CE කියලා එන්නේ. ස්පෙලිං වල තියෙන නිතරම මතක තියාගන්න රටාවක්. ඉංග්‍රීසි භාෂාවේ වැඩිපුරම අගට එන අල්සා යන්නක් තමයි CE අල්සා යන්න. එතන E අකුර නිහඬයි. අගට එනකොට E අකුර නිහඬයි. ශබ්ද වෙන්නේ නැහැ. එතකොට PE කියලා අගට ආවොත් අල්පා යන්න. DE කියලා අගට ආවොත් අල් ඩයන්න. LE කියලා අගට ආවොත් අල් අයන්න. හල් අකුරක් ශබ්ද වෙන්නේ. ME කියලා අගට ආවොත් අල් මයන්නක්. PE කියලා අගට ආවොත් අල් පයන්න. ඒ විදිහට ශබ්ද වෙන්නේ. ඒ කියන්නේ අගට එන හල් අකුර E අකුරක් සමග සම්බන්ධ වෙනවා.
දැන් අපි ගත්තා replace කියන පදය. replace කියන්නේ දෙයක් වෙනුවට තව දෙයක් යොදන එක. එතන play කියලා ඇදීමක් එනවා. එතකොට PLA. අල්සා යන්න CE. ඔය CE අල්සා යන්න ඔයා මතක තියා ගන්න ඕනේ. නිතරම අවශ්‍ය වෙනවා. දැන් අපි nice කියලා ලිව්වත් එන්නේ CE අල්සා යන්න. NICE nice. rice කියලා ලිව්වොත් ඒත් එන්නේ CE අල්සා යන්න. එතන nai කියනකොට NI, rai කියනකොට RI. ඇත්තටම අල්සා යනු දෙකක් තියෙනවා. දැන් SE අල්සා යන්නකුත් තියෙනවා අගට එන. වචනයක් අගට SE අල්සා යන්නත් එනවා. ඥානවන්තයි නැත්නම් ප්‍රඥාවන්තයි කියන්නේ අපි යොදන wise කියන වචනේ ගත්තොත් wise WISE එතන WI කියන්නේ y කියන શબ્දය SE වලින් අල්සා යන්න එනවා. WISE wise. නමුත් බොහෝ තැන්වල මතක තියාගන්න වැඩිපුරම අල්සා යන්නක් කෙනකොට අගට CE අල්සා යන්න හරියට එනවා. දැන් අපි උඩ කතා කළේ A යන්නෙන් ඇදෙනවා නම් A යන්න ඇදිලා එනවා නම් A අකුරම දාන්න. දැන් අපි play කියලා ලියනකොට අපිට ඇහෙනවා play කියලා පොඩ්ඩක් ඇදෙනවා A අකුර. එහෙනම් A අකුරම තමයි. PLA. දැන් හැබැයි නිහඬ y අකුරක් එනවා. සෙල්ලම් කරනවට යොදන ක්‍රියාපදේ අපි ලියනකොට PLA නමුත් නිහඬ y අකුරක් එනවා. මේ වෙනස් අවස්ථා ටිකක් මතක තියාගන්න වෙනවා. බොහෝ වචනවල අගට ওই නිහඬ y අකුර එනවා A කියලා ඇදෙන අවස්ථාව. A කියන ඇදීම ඇති වෙන අවස්ථාවල සිදුවෙන මේ පොදු සංසිද්ධියක් තමයි A කියලා ඇදෙන කෙටි වචනවල අගට y අකුරක් එනවා. A කියලා ඇදෙන කෙටි වචනවල අගට y අකුරක් එනවා. ඒතර මේ වචන 100ක් හරි වට ලියන්න පුළුවන්. ස්පෙලිං හරිම ලේසි මගේ රත්තරන් දුවේ පුතේ. තරුණ දුවදරුවනි ස්පෙලිං හරිම ලේසි. රටාවල් තියෙන හැමතැනම දැන් A යන්නට A කියලා ඇදෙනවා නම් A අකුරමයි. ඔක හැබැයි මේක මතක තියාගන්න. යන්තම් එයන්න આવොත් E කියලා E අකුර. A කියලා ඇදුනොත් A අකුර. යන්තම් එයන්නක් එනවනේ. එතකොට E අකුර විතරයි. දැන් අපි B යන්න කියලා ගත්තොත් B යන්න එන්නේ BE. ඇදෙන්නේ නැහැ. නමුත් B යන්න BA. දැන් රේ යන්න වුණොත් RE. ඒකනේ rent කියලා ලියනකොට RENT වෙන්නේ. අල්න යන්න එන්න අකුරෙන් අල්ට යන්න T අකුරෙන් rent. එතන හැබැයි හල් අකුරට ආවේ එක අකුරයි. බොහෝ විට හල් අකුරක් එක අකුරකිනුත් ලිය වෙනවා. ඒකත් අමතක කරන්න එපා. එතකොට යන්තම් ඒ යන්නක් ආවොත් E අකුර විතරයි. එහෙමනම් BE නම් B යන්න, LE නම් ලේ යන්න, SE නම් සේ යන්න, PE නම් පේ යන්න. ඒකනේ PET පෙට් වෙන්නේ. සුරතලා PET අල්ට යන්න T අකුර. අල්මා යන්න M අකුර. හැබැයි අගට එන සමහර හල් අකුරු E අකුරකුත් එක්කත් ලියනවා. ඒතර ක්‍රම දෙකක් තියෙනවා. වචන දෙකපු ගමන් බලනවා. මෙතන තියෙන්නේ E අකුරත් එක්ක හල් අකුරක්. මෙතන තියෙන්නේ E අකුර නැතුව හල් අකුරක්. හල් අකුරු ලියන ක්‍රම දෙකයි. අගට එනකොට තනි අකුරින් ලියන්නත් පුළුවන්. අකුරු දෙකෙන් ලියන්නත් පුළුවන්. දැන් මේ වැඩසටහන සජීවී live. සජීවී වැඩසටහනක live කියලා අපි ලියනකොට අග අල්වා යන්න ලියන්නේ VE. L අකුරයි I අකුරයි live වෙනවා. අල්වා යන්න VE. ඒ කියන්නේ හල් අකුරක් E අකුරක් එක්ක සම්බන්ධ වීම ඉතා බහුලව සිදු වෙනවා. live සජීවී. live කියලා ලියන්නෙත් මේ ක්‍රමයටමයි. live ලියන්නෙත් මේ ක්‍රමයටමයි. live ලියන්නෙත් මේ ක්‍රමයටමයි. දැන් මම ඔබට පෙන්වමින් සිටියේ යන්තම් E අකුර විතරක් ආවොත් එයන්න. එතකොට LE නම් ලේ යන්න, BE නම් බේ යන්න, SE නම් සේ යන්න, DE නම් ඩේ යන්න, RE නම් රේ යන්න, ME නම් මේ යන්න, PE නම් පේ යන්න. හැබැයි A අකුරෙන් ආවොත් LA නම් ලේ, MA නම් මේ, BA නම් බේ, GA නම් ගේ පොඩ්ඩක් ඇදෙනවා. ඒතර බොහෝ විට කෙටි වචන ලියනකොට විශේෂයෙන් අකුරු 3 4 වචන තියෙනවා නේද? අකුරු 3 4 වචන ලියනකොට A කියලා ඇදෙනකොට A අකුර දාන්නත් ඕනේ Y අකුරකින් ඉවර වෙනවා. බලන්න ස්පෙලිං කොච්චර ලේසිද කියලා. දැන් ඔයාලට මම කිව්වොත් pay කියලා. ගෙවනවා. pay කරනවා කියලා කියනවා. ක්ලාස් fee එක pay කරනවා. එතකොට pay කියනකොට PA අන්තිමට මොකක්ද දාන්නේ? Y අකුරක් දානවා. PAY pay.
PAY pay. එතකොට කිරණයට අපි කියනවා හිරු කිරණය. කිරණය ray RAY. ඒතර කෙටි වචනවල A කියලා ඇදෙන අවස්ථාවල අගට y අකුරක් එනවා. බොහෝ තැන්වල. ඒක රටාවක්. ඉතින් හරිම ලේසි මතක තියාගන්න ඉතින්. රටාවක් මෙතන තියෙන්නේ. මේ මාසයට මේ කියලා කියනවා. MAY. එතකොට මේ කියලා ඇදෙනකොට MA ඊළඟට y අකුරේ අවසන් කරනවා. y අකුර ශබ්ද වෙන්නේ නැහැ. දවසට day. ඒ day කියනකොට ඒ ශබ්දය ඇහෙනවනේ ඒ අකුර දානවා. ඒ ශබ්දය ඇහෙනකොට ඒ අකුර දාන්න එපා. DA තමයි day වෙන්නේ. හැබැයි y අකුරෙන් කෙලවර කරන්න ඕනේ. y අකුර නිකන් දාන්න. DAY day දවස. LAY lay. lay කියන්නේ ගිහි කියන එක. ගිහි lay. layman කියන්නේ ගිහියා. ගිහියා කියන්නේ පැවිදි වෙච්ච නැති කෙනා. lay කියන්නේ ගිහි. tray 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 එක බන්දේසිය. මේ විදිහට කෙටි ශබ්ද ලියනකොට A කියලා ඇහෙනවා නම් A අකුර දාලා y අකුරකින් අවසන් කරා. සෙල්ලම් කරනවා play PLAY. හැමතිස්සෙම ස්පෙලිං වල තියෙන්නේ ලස්සන රටාවක්. මේ රටා අල්ල ගන්න උත්සාහ කරා. ඉතින් මේ channel එක subscribe කරලා නැති අය අනිවාර්යෙන් subscribe කරන්න. අපි මේ වගේ සරල පාඩම්, ව්‍යාකරණ පාඩම්, ගීත පුහුණු කරන පාඩම් රාශියක් ඔබට මේ channel එක තුලිනුත් රැගෙන එනවා. අනිවාර්යෙන් subscribe කරනකොට bell icon එක ඔබන්නත් අමතක කරන්න එපා. මේ මොහොතට සමු ගන්නවා. Wish you all the best.